අද මම කියලා දෙන්න යන්නේ වෙන්චර් කැපිටල් ගැන. එක වීඩියෝ එකක් දාලා වෙන්චර් කැපිටල් ගැන එක ඉන්ටර්වියු එකක විස්තර කරලා තියෙනවා. මම හිතන්නේ සමහර අයට ඒක හරියට තේරෙච්ච නැති හින්දා ගොඩක් වැරද්දක් තිබ්බා. ඉතින් මට හිතුණා මේ වෙන්චර් කැපිටල් කියන්නේ මොකක්ද කියලා. ඒකෙන් ඔයගොල්ලෝ සල්ලි හම්බ කරගන්නේ කොහොමද? කෝටිපති වෙන්නේ කොහොමද කියලා විස්තර කරන්න. යා මාත් එක්ක පොඩි ගමනක් රූෆ් টොප් එකට ලස්සන view එකත් එක්ක ඒ ගැන කතා කරන්න. ඉතින් මේ ටූරිසම් ගැන කතා කර සමහර වීඩියෝස් ඒවා බලන්න කියලා ආරාධනා කරනවා. කතා කරන්න වෙන්චර් කැපිටල් ගැන. අයිබෝවන්. වෙන්චර් කැපිටල් ගැන කතා කරමු. දැන් වෙන්චර් කැපිටල් කියන්නේ අපි වෙන්චර් කැපිටල් එකේ ඩෙෆිනිෂන් එක ඉස්සෙල්ලා බලමු. So venture capital is a type of financing for private equity or a startup business. ඒ කියන්නේ venture capital කියන්නේ අපි හිතමු අලුතින් ඔබ ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්නවනම් ඒ ව්‍යාපාරයට සල්ලි හොයන්න ඕනේනේ. දැන් අපි හිතමු සාමාන්‍ය ව්‍යාපාරයක් ලක්ෂයක් දෙකක් නම් ඔයාලට කොහෙන් හරි සල්ලි ටිකක් හොයාගෙන ගන්න පුළුවන්. අපි හිතමු මිලියන 2ක් 3ක් 5ක් ඒ වගේ ලොකු හොඳ බිස්නස් අයිඩියා එකක් තියෙනවනම් ඒකට අනිවාර්යෙන් ලොකු මුදලක් අවශ්‍ය වෙනවා. දැන් මේ මුදල හොයාගන්නේ කොහොමද? ඒක තමයි මේ වෙන්චර් කැපිටල් කියලා කියන්නේ. දැන් වෙන්චර් කැපිටල් විදිහින් ඔයාලට සල්ලි හොයාගන්න පුළුවන්. ඒ වගේම ඔබ ගාව ලක්ෂ 5ක් වගේ තියෙනවා නම් ව්‍යාපාරයකට ආයෝජනය කරන්නත් පුළුවන්. ඒක තමයි මේ venture capital කියන්නේ. So venture capital generally comes from well-off investors. ඒ කියන්නේ සාමාන්‍ය සල්ලි තියෙන පුද්ගලයන් හෝ private banks, investing banks වලින් තමයි මේ venture capital invest කරන්නේ. So ලංකාවෙත් ඒ වගේ private investment banks තියෙනවා invest කරන සහ investors-ලා ඉන්නවා. Right? Well-off investors කියන්නේ සාමාන්‍යයෙන් මිලියන 50ක් 100ක් වගේ තියෙන කට්ටියට. So venture capital is being issued for potential growth companies or which will have a unique idea. ඒ කියන්නේ venture capital business එකට සල්ලි දාන්න investor කෙනෙක් unique idea එකක් තියෙන්න ඕනේ. සහ growth potential එකක් තියෙන්න ඕනේ. මේ business වලට තමයි සල්ලි දාන්නේ. දකුණ සමහරවිට බලලා මම කොහෙද ඉන්නේ කියලා මේ බලන්න අනිත් වීඩියෝස් වල මම මේ ඇල්ලට ඇවිල්ලා ඉන්නවා මේ tourism ගැන ඇත්තටම පොඩි වීඩියෝස් ටිකක් කරන්න හේතුව ලංකාවට ටූරිස්ට් එනවා කියලා කියනවා. ඇත්තටම ටූරිස්ට් එනවද කියලා අපි බලන්න එපා. ඉතින් ඒක තමයි මම ඇවිල්ලා ඉන්නේ. අනිත් වීඩියෝස් බලන්න ආරාධනා කරනවා. ඔබ ස්ටොක් මාකට් එකේ ඉන්වෙස්ට් කරලා ඉන්නවනම් මාකට් එක සමාජයට පොඩ්ඩක් ඇක්ටිව් වෙන්නේ නැත්තේ රටේ ආර්ථිකය තාම යථා තත්ත්වයට පත් වෙලා නැති හින්දා. ඉතින් අපි ඒකත් බලන ගමන් රයිට් ඔයාලා පේන මේ වෝටර්ෆෝල් එකක් මගේ පිටිපස්සේ එතන එකක් තියෙන ලස්සන ඉතින් ටූරිස්ට්ලා එනවා අපි ඒ ගැන කතා කරන වීඩියෝස් වල. දැන් වෙන්චර් කැපිටල් වල දැන් තව උදාහරණයක් මේ හොටෙල්ස් රයිට් මේ හොටෙල්ස් ස්ටාර්ට් කරන්න පුළුවන් මේ වගේ තැන්වල එච්චර ලොකු මුදලක් යන්නේ නැහැ. සමහර දේවල් මම ඔයාලට පෙන්නුවා හොටෙල් සම්බන්ධව. වෙන්චර් කැපිටල් ඇත්තටම මාර බෙනිෆිෂල්. හැබැයි ඒ තෝරගන්න ඉන්වෙස්ටර්ත් වැදගත්. මොකද ඉන්වෙස්ටර් හැම එකටම මෙහෙම කරන්න එපා කියලා ඔයගොල්ලන්ට කියන්න ගියොත් එතකොට ඔයගොල්ලන් ක්‍රියේටිවිටි නැති වෙන්න පුළුවන්. හරි. කෙටියෙන් ගියොත් venture capital කියන්නේ finance ලැබෙනවා investor කෙනෙක් විදියට investors-ලා ඔයගොල්ලෝගේ entrepreneur business එකට සල්ලි දාන එක තමයි මේ venture capital කියන්නේ. මේකේ බලමු අනිත් දේවල් මොකද්ද කියලා. technology, managerial experience සහ capital investment. මේ තුන venture capitalist කෙනෙක් ඔයගේ business එකට ආයෝජනයක් විදියට ගේන්න පුළුවන්. So venture capital can be seed capital. Seed capital කියලා පටන් ගන්නකොටම invest කරන ප්‍රමාණයක් වෙන්න පුළුවන්. ඒත් එක්කම සමාජයේ business එක කරගෙන යන අතරතුර early stages වල invest කිරීමක් තමයි මේ venture capital කියලා අපි හඳුන්වන්නේ. So venture capital one of the advantages අපි හිතමු ඔබ stock market එකේ private firm එකක් විදිහට list කරනකොට ඔබට free cash ලැබෙනවා. ඒක තමයි stock market එකේ list කරන IPO එකත් through. එතකොට stock market එක list කරන්න බැරි company එකක් තියෙනවා නම් මෙන්න මේ venture capital option එකට යන්න පුළුවන්. So main advantages number 1 provide financing, technology and managerial experience for the business. Number 2 companies වල ඔබ ආයෝජනය කරන company එකේ assets නැත්තම් cash flow එකක් නැත්තම් ඒක මත banks loans දෙන්නේ නැහැ. ඒ නිසා හොඳ investor කෙනෙක් හොයාගන්න ඕනේ. ඊළඟ advantage එක තමයි networking. ඒතකොට networking කියන්නේ ඔබ venture capitalist investor ආයෝජනය කරනකොට company එකට එයාගේ network එකත් එක්ක තමයි එන්නේ සහ එයාගේ managerial know how එක. ඒතකොට දැන් අපිට තියෙන main advantage එක ඔයගොල්ලෝ දැන් තේරෙනවා.
දැන් ඔබට සල්ලි හොයන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා මේකෙන්. එකක් තමයි ඔබ වෙන්චර් කැපිටලිස්ට් කෙනෙක් වෙන්න පුළුවන්. වෙන්චර් කැපිටලිස්ට් කෙනෙක් කියන්නේ සාමාන්‍යයෙන් අඩුම ගානේ මට හිතන විදිහට personally 1 million or above තියෙනවනේ. 10 million, 20 million, 50 million, 100 million ඔයගොල්ලෝ දන්නවා පික්මි කියන ආයතනයට වෙන්චර් කැපිටල් ඉන්වෙස්ටර්ස්ලා කීප දෙනෙක් ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ප්‍රයිවට්ලි මාත් එක්ක කතා කරනකොට මම පබ්ලික්ලි ඔය කියන්න කැමති නැති දෙයක් කෙනෙක්. ඒ නිසා එක ක්‍රමයක් තමයි for example 1 million දැම්මොත් or 5 million venture capital හැබැයි හරි agreements තියෙනවා right shareholder agreements. එතකොට venture capitalist investor කෙනෙක් විදිහට ආයෝජනය කරනකොට තියෙන advantage එක තමයි උදාහරණයක් හිතන්න ඔයා 1 million invest කරා යම්කිසි business එකක. මේ හිතන්න මේ pool එක කියලා. මේ pool එක තමයි ඔයාගේ future එක. හිතන්න මේ pool එක තමයි ඔයාගේ future එක. ඔබ මේ ඉදිරියේදී මෙච්චර ධනස්කන්ධයක් ඇති වෙයි කියලා ඔබ වතුරු කෝප්පයකට ඔබේ මුදල් ටික යොදවලා entrepreneurට බාර දෙනවා. හැබැයි ඒ සල්ලි මවන්න පුළුවන් වෙන්න ඕනේ මේ entrepreneur. මේ entrepreneur මේ සල්ලි ඔයගොල්ලෝ දකින්න තාම කෝප්පේ විතරයි අපි හිතුව 1 million කියන්නේ මේ කෝප්පේ. වතුරු කෝප්පයක්. ඉතින් මේ 1 million කෝප්පෙට creativity එතකොට business connections, business strategies, tactics පාවිච්චි කරන්න ඕනේ. මේ 1 million එක 500 million වෙනකම් මේ pool එක හිතන්නේ pool එක 500 million වටින ධනස්කන්ධයක් නම් ඒ 1 million එක 500 million කරන්න use කරන strategies මොනවද? මම ආරාධනා කරනවා අපි කරා වීඩියෝ එකක් best ideas for entrepreneurs. ඊට පස්සේ කතා කරන ව්‍යාපාර සාර්ථක කරගන්න ක්‍රියාමාර්ගය සහ strategies ඒත් එක්කම ඔයගොල්ලෝ wealth management course එකට join වුණා නම් ගොඩක් දේවල් කියලා දෙනවා ඒ course එකේ. ඉතාමත් සරල විදිහට සහ one to one මාත් එක්ක කතා කරන්න පුළුවන් විදිහට අවස්ථා ලබා දෙන ඒ wealth management courses වලට join වෙන්නත් කියලා ආරාධනා කරනවා. 9765678784 නම්බරයට WhatsApp පණිවිඩයක් යවලා. එතකොට ඔයගොල්ලන්ට private coaching උත් ඒකේ තියෙනවා. දැන් මේ නැවතත් මම ඔයගොල්ලන්ට කියන්නේ නැහැ දැන් ඔයගොල්ලෝ බලනවා කොහොමද අර 1 million කියන පොඩි වතුර කෝප්පේ venture capitalist ඉන්වෙස්ට් කරනකොට මේ 500 million කරන්නේ කොහොමද? number 1 හරි marketing strategy එකක් තියෙන්න ඕනේ. number 2 1 year 3 year 5 year 10 year plan එකක් clearly තියෙන්න ඕනේ. number 3 skill employees ලා ඒකට අදාළ skill employees ලා hire කරන්න පුළුවන් වෙන්න ඕනේ. number 4 ඒ entrepreneur එක්ක කතා කරලා කනෙක්ෂන් එකක් ඇති කරගන්න ඕනේ. තරහ වෙන්නේ නැතුව කතා කරලා වැඩ කරගන්න පුළුවන් විදිහට වැඩ කටයුතු කරන්න ඕනේ. මොකද ඒක තමයි මම කියන්නේ සමහර අයට පුළුවන් නම් කෝපරේට් ෆීල්ඩ් එකේ ඉස්සෙල්ලා වර්ක් කරලා එක්ස්පීරියන්ස් ගන්න. මොකද සමහර අය නිකන් මේ සමහර 5% වගේ ඉන්නවා සාර්ථක බිස්නස් කරලා රුට යනවා. ඒ සමහර ඉන්නවා නිකන් කාමරයක ඉඳගෙන ලෝකේ හදන්න උත්තර දෙන්න එහෙම බෑ. අපි එළියට එන්න ඕනේ. ඔයගොල්ලෝ දකිනවා මම හැම වෙලාවෙම එළියේ ඉන්නේ. right networking අලුත් connections strategies ගහන පුද්ගලෙක් ඒත් එක්කම videos වල ඔක දකින්න හුඟක් කට්ටිය මම produce කරලා දෙනවා interviews through ඒත් එක්කම business club එකට ආවම introduce කරලා දෙනවා. ඉතින් මේ networking through තමයි මේ game එක යන්නේ. ඔයා හිතන රටක් පාලනය කරන්න පුළුවන්ද? ඔයා කාමරයක් ඇතුළත දොර වහගෙන ටයි කෝට් එකක් දාගෙන කියව හිටියොත් නෑනේ. ඔබ ඉස්සරහට ඇවිල්ලා ජනතාව හම්බෙලා කතා බහ කරන්න. ඉතින් ඒ නෙට්වර්කින් හදා ගන්න. ඉතින් මම කීයට entrepreneur කියන පුද්ගලයා සහ venture capitalists එක හරි මිත්‍රයන් විදිහට understanding එකක් husband and wife වගේ understanding එකක් එක්ක තමයි යන්න ඕනේ. එතකොට තමයි ව්‍යාපාරයේ මම මේ කියපු අර පොඩි බෝල් එක මේ ලොකු පූල් එකක් මිලියන 500ක ධනස්කන්ධයක් තියෙන අලුත් business එකක් වෙන්නේ. right? ඉතින් 1 million 500 million කරන්න සමහරට ඔයාලට අවුරුදු 5ක් විතර යයි. උදාහරණයක් කියන මම කන්ස්ට්‍රක්ෂන් කම්පැනි එකක් ගැන කතා කරා යම්කිසි වීඩියෝස් වල. මගේ කන්ස්ට්‍රක්ෂන් කම්පැනි මගේ මිත්‍රයෙක් එක්ක මම පටන් ගත්තා. ඇත්තට අපේ කැපිටල් එක රුපියල් ලක්ෂ 5යි අපි දෙන්නම දාපු. ඒක අපි මිලියන 200ක් වෙනකන් වර්ධනය කරා. හැබැයි මේ කොවිඩ් ප්‍රශ්න හින්දා අපි පොඩ්ඩක් ස්ලෝ ඩවුන් කළා. මගේ මිත්‍රයත් එක්කත් කතා කළා. මොකද ගැටලු තියෙනවා මේ රටේ ආර්ථිකයේ කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකත් එක්ක. ඒතර ඔබ දන්නා මම මූල්‍ය ශාස්ත්‍රයේ ආයෝජන උපදේශකයෙක් විදිහට අවුරුදු 20ක පළපුරුදු තියෙන පුද්ගලෙක්. සමහර YouTube කරන සමහර කියන 8 to 5 ජොබ් කරන වහල්ලෙක් කියන ඒ වහල්ලෙක් නෙමෙයි පුතා. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ඔබ සමහරට වහල්ලෙක් වෙන්නේ නැති. මොකද ඔබ එක්ස්පීරියන්ස් කරේ ලෝ ජොබ් එකක් වෙන්නේ නැති 8 to 5 high professional
මැනේජරියල් ලෙවල් ඩිරෙක්ටර් බෝඩ් ලෙවල් කෙලින්ම CEO ත් එක්ක ඩිස්කස් කර ස්ට්‍රැටජිස් ප්ලෑන් කරන ලෙවල් එකට දියුණු වෙන්න බැරි වුණත් එතකොට ඔයගොල්ලෝ බැන ඉඳි. ඉතින් මම චූස් කරලා තියෙන්නේ ආෆ්ටර් A level මම තරුණයටත් කියන්නේ ඉස්සෙල්ලා අවුරුදු 3ක්වත් කෝපරේට් ෆීල්ඩ් එකේ වැඩ කරලා ඒතකොට ප්‍රොෆෙෂනල් කෙනෙක් විදිහට වැඩ කරනකොට තේරෙනවා දැන් සමහරවිට මට කතා කරලා තියෙනවා විශ්වරෂන් ඔයා කතා කරන විලාසයෙන් තේරෙනවා කොච්චර හොඳ කෝපරේට් ප්‍රොෆෙෂනල් කෙනෙක්ද. අනිත් අය නිකන් අර කඩේ අර පොලි මුදලාලි කෙනෙක් වගේ කතා කරන ක්වොලිටි එක සහ ඔබ අතර ලොකු විශේෂත්වයක් තියෙනවා. ඉතින් එක අතකින් ඒ වගේ පුද්ගලයෙක් ඉන්න ඕනේ. එතකොට තමයි අනිත් පුද්ගලයා කැපී පෙනෙන්නේ. රයිට්. හොඳයි ඉන්න නරකයි ඉන්නවනේ. ඒ වගේ. දැන් මම කියවල වෙන්චර් කැපිටල් වලින් සල්ලි හොයන්නේ කොහොමද කියලා. දැන් ඔබ ඔන්ටර්ප්‍රනර් කෙනෙක් නම් කොහොමද හොයන්නේ? ඔන්න මෙහෙම. ඔන්ටර්ප්‍රනර් කෙනෙක් නම් ඔබේ ස්කිල් එක බිස්නස් අයිඩියා එක තමයි බිස්නස් එකට යොදවන්නේ. මේ බිස්නස් අයිඩියා එක අපි හිතමු මේ අහස තරම් ලොකුයි. මේ මට පේන මේ බෑග්ග්‍රවුන්ඩ් එක අහස තරම් ලොකුයි. අපේ ඩ්‍රීම්ස් මේ අහස වගේනේ. අහස අල්ලන්න පුළුවන් නම් මාර ලස්සනයි. ඉතින් මේ අහස වගේ ඔබේ ඩ්‍රීම්ස් ලොකුයි. මේ ඩ්‍රීම්ස් වලට යන්න මේ ධනස්කන්ධයට ඔබත් අයිතිවාසිකම් කියන්න පුළුවන් වෙන්නේ කොහොමද? අර වෙන්චර් කැපිටල් සල්ලි ටික ලක්ෂ 1 බිලියන් ඔබට හෝ 5 මිලියන් හෝ 10 මිලියන් ඔබට දුන්නම ඔබ ගෙදර කට්ටියත් එක්ක පාටි දාලා විනාශ කරන්නේ නැතුව රෙස්පොන්සිබිලිටි එකක් වගකීම. ඒකට මම කෝපරේට් ෆීල්ඩ් එකේ චුට්ටක් හරි වැඩ කරන්න කියලා කියන්නේ. මොකද ඒකේ හයරාකි එකක් තියෙනවා. ඒ හයරාකි එක අනුව නීති අනුව ඔබ වැඩ කළ යුතුයි ෆ්‍රේම්වර්ක් එකක් එතික්ස් එක්ක. Tamanට ඕන විදිහට සල්ලි ටික වියදම් කරන්න බෑ. උදාහරණයක් මම කියන්නම්. මම ජොබ් එකක් කරන කාලේ පොඩි කෙනෙක් හිටියා තරුණයෙක්. පෙටි කැෂ් රුපියල් 10000ක් දෙනවා සතියට යාට මම ට්‍රැවල් කරන. ඒ පෙටි කැෂ් වවුචර් එක හරියට බිල්ස් එක්ක ඇටච් කරන්න ඕනේ. ඉතින් ඒක කරේ නැත්තම් බැනුම් තමයි. ඉතින් එයා කිව්වා එයා සල්ලි මැනේජ් කරන්න ඉගෙන ගත්තේ ඒ කම්පැනි තුල. ඒක හරි වීරෝ කතා වගේ ගොඩක් දිගයි. ඉතින් ඔබ ඔන්ටර්ප්‍රනර් කෙනෙක් නම් දැන් අර ඉන්වෙස්ටර් අපි හිතුව මිලියන් 2ක් මිලියන 5ක් ඔබේ බිස්නස් එකට දැම්ම කියලා. එතකොට ඔබ බලන්න ඕනේ ඔබේ ක්‍රියේටිවිටි එක දැන් අර යූස් කරලා ඔබේ ටීම් එකත් එක්ක මේක ඩ්‍රයිව් කරගෙන මේ බිස්නස් එක සාර්ථක බිස්නස් එකක් විදිහට ලංකාවට සහ ලෝකෙට ගෙනියන්න. හැබැයි every day අර ස්ටීව් ජොබ්ස් කිව්වා වගේ එයා කිව්ව දෙයක් තමයි හැමදාම එයා උදේ නැගිට්ටේ අද එයා මැරෙයි කියලා වැඩ කරා. ඒ කියන්නේ දැන් අද අපි කරන්නේ මොකද? අද කම්මැලි අද බෑ වගේ හිට කරමු කල් දාලා එහෙම නෙමෙයි. අද කළ යුතු දේ අදම කරන්න. ඊට පස්සේ තමයි ඊළඟ ස්ටේජස් වලට යන්නේ. ඉතින් මම පල්ලෙන් කමෙන්ට් කරන්න කියලා ආරාධනා කරනවා. ඔබ ඔන්ටර්ප්‍රනර් කෙනෙක්ද වෙන්චර් කැපිටලිස්ට් කෙනෙක්ද කියලා ඔබ දැන් දන්නවා. ඉතින් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒත් එක්කම මම අර කලින් කියපු දේ කෝපරේට් ලයිෆ් එකේ අඩුමතරේ අවුරුදු 3ක් but experience ගන්න කියන concept එකට එකඟ වෙන කට්ටිය පල්ලෙන් කමෙන්ට් කරන්න agree කියලා නැත්නම් disagree කියලා දාගෙන යන්න. එතකොට දැන් අර ඔන්ටර්ප්‍රනර් කෙනෙක් විදිහට සල්ලි හොයන්නේ කොහොමද? අපි අර ඉන්වෙස්ටර් සල්ලි ටික දැම්මම මම කිව්වා වගේ daily strategies, weekly strategies, tactics පාවිච්චි කළා weekly, monthly, annually revenue growth එකක් තියෙන්න ඕනේ. generally startup එකක අපි expect කරනවා අඩුම තරමේ first year එකේ 200% growth එකක් තියෙන්න ඕනේ revenue එකේ. third year එකේ 500% growth එකක් තියෙන්න ඕනේ revenue එකේ. ඒත් එක්කම ඉන්වෙස්ටර්ත් එක්ක කතා කරගන්න ඕනේ agreement එකට එන්න ඕනේ. ඒ agreement හරි පැහැදිලිව තියෙන්න ඕනේ. venture capital එකක් සාර්ථක වෙන්න තුනක් තියෙනවා. number 1 clear and cut agreement එකක් තියෙන්න ඕනේ. ඒතර venture capital සල්ලි කුපමණ මුදලක් දාන්නේ කොයි වෙලාවේද ඒ ටික තියෙන. ඒ agreement එකක් කට වචනෙන් තියෙන්න බෑ. නීත්‍යාලක උලව ටයිප් කරලා lawyer කෙනෙක් එක්ක witness ලත් එක්ක sign කරලා තියන්න. number 2 venture capital සහ ඔබ විශේෂයෙන් disadvantage එක තමයි venture capital එකට ඔබ ලොකු share percentage එකක් දෙන්න වෙනවා. ඒකට සමහරට company එකේ 40%ක් 50%කට වඩා සාමාන්‍යයෙන් දෙන්නේ නැහැ. 50%ට අඩුයි. මොකද ඔයා controlling stake එක තියාගන්න ඕනේ. හැබැයි ලොකු stake එකක් එයාට ඔයාට දෙන්න වෙනවා. ඕලම් බැලුවොත් ලංකාවේ බැත් පවුරු කියලා TV program එකක් ඒකම financial foreign countries වල Shark Tank කියලා එකක් තිබ්බා. ඒකේ තනිකර venture capitalist තමයි. ඔයාලට පැහැදිලි කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා ප්‍රශ්න ගැටලු තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. disadvantage එක තමයි මම කිව්වේ අර ලොකු shareholding එකක් shareholder දෙන්න වෙනවා. that's the only disadvantage. but overall බැලුවොත් ඔයාට ඔයාගේ business එක හරියට දියුණු කරගෙන අවුරුදු 3කින් සාර්ථක ව්‍යාපාරයක් විදිහට
මේ ධනස්කන්ධයේ අයිතිකාරයෙක් වෙන්න පුළුවන්. මොකද වට මෙතන 1 million 500 million වෙනවා නම් 50% stake එකක් තියනවා නම් වට easily 250 million අයිතිකාරයෙක් වෙනවා. ඒ නිසා වැඩි හොඳට කරන්න. ප්‍රශ්න ගැටලු තියෙනවා පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔබ සියලු දෙනාටම ජය වේවා.